Rashi's Cookery. Hi කොහමද? මොනවාදත් ඔයාලා රශීස් කුකරි YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. අදත් මම හදන්නේ ඉතාමත්ම සුවිශේෂී කෑමක්. මම අද හදන්නේ ඉතාමත්ම රසවත් පාන් පීට්සා එකක්. ඔයාලට මේ වගේ කාලෙක කඩෙන් මිලදී ගන්න ලොකු වියදමක් දරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. කඩේ රසටම අපිට ගෙදරදිම හදාගෙන කන්න පුළුවන් ඉතාමත්ම රසවත් පාන් පීට්සා එකක් තමයි මම අද හදන්නේ. අපි බලමු කොහොමද මේ පාන් පීට්සා එක හදන්නේ කියලා. අපිට මේ පාන් පීට්සා එක හදාගන්න අවශ්‍ය වෙනවා පාන් පෙති කිහිපයක්. ඒ වගේම ටොමැටෝ සෝස්. මම කලින් බෙදලා තියාගත්ත sausages, ඒ වගේම ලුණු රවුම් කිහිපයක්, මාළු මිරිස් රවුම් කිහිපයක්, තක්කාලි රවුම් කිහිපයක්, ඒ වගේම mozzarella cheese, margarine, butter වාට මේ ඕනම දෙයක් භාවිතා කරගන්න පුළුවන්. මේක ඉතාමත්ම ලේසියෙන් වාට හදාගන්න පුළුවන්. මම මුලින්ම මේ විදිහට පාන් පෙති අරගෙන මේක එක පැත්තක එක්ස්ට්‍රා ටිකක් ගා ගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට පාන් පෙත්ත අනිත් පැත්ත හරවගෙන ටොමැටෝ සෝස් ටිකක් දා ගන්නවා. අපි ඒකත් හොඳින් මේ විදිහට ගා ගන්න ඕනේ. පාන් පෙත්ත පුරාම යන විදිහට මේක ගා ගන්න. ඊට පස්සේ මම මේකට sausages ටිකක් දා ගන්නවා උඩින්. දැන් මම මේක උඩිනුත් mozzarella cheese ටිකක් දා ගන්නවා. ඊට පස්සේ මම මේ පාන් පෙත්ත උඩින් ලුණු රවුම්, තක්කාලි පෙති සහ මාළු මිරිස් රවුම් කිහිපයක් උඩින් තියා ගන්නවා. දැන් මම ඒක උඩිනුත් mozzarella cheese ටිකක් දා ගන්නවා. මම මේ විදිහටම පාන් පෙති කිහිපයක් හදා ගන්නවා. මම මේක උඩිනුත් මේ විදිහට sausages පෙති කිහිපයක් තියා ගන්නවා. ඒ වගේම ලුණු රවුම්, මාළු මිරිස් රවුම් සහ තක්කාලි රවුම් ටිකක් තියාගෙන ඒක උඩිනුත් මම mozzarella cheese ටිකක් දා ගන්නවා. දැන් මම මේ විදිහට පෑන් එකක් ලෙපේ තියලා මම හදාගත්ත පාන් පෙති දෙක එක උඩින් තියාගන්නවා. මම මේක විනාඩි 2ක් 3ක් වගේ පියනකින් වහලා තියාගන්නවා. මේ විනාඩි 3කට පස්සේ ඔයාලට පේනවා ඇති මේක ලස්සන පාටකින් තියෙනවා. මේ තියෙන මම අවසානයේදී හදාගත්ත මගේ පාන් පීට්සා එක. ඇත්තටම මේක ගොඩාක් රසවත්, ඒ වගේම ගොඩාක් සුවඳයි මේ වෙලාවේදී. ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. කඩෙන් මිලදී ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතාමත් සුළු මුදලකට ඔයාලට නිවසේදීම හදාගෙන කන්න පුළුවන්. ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මගේ වීඩියෝ එකට කැමති නම් ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඊළඟ දවසේ අපි තවත් රසවත් රෙසිපි එකකින් හමු වෙමු.